හරි, සුබ දවසක් සියලුම දෙනාට. අදත් IQ සංඛ්‍යා රටා ගණනාවක්ම ගෙනාවා. මොකද මේ එකම වර්ගයේ ගැටලු ටිකක් පිළිවෙලට හදාගෙන ගියාම ඔයාලට රටාවක් අඳුන ගන්න ලේසි. මොකද කරන මෙතඩ් එක දන්නවනම් ටක් ගාලා ඔළුවට එනවා ප්‍රශ්නේ අතට ගත්තම. අදත් තියෙන්නේ හිස් තැනට ගැලපෙන මෙන්න මෙතෙන්ට එන අගය හොයන්න තියෙන්නේ. උත්තර හතරක් තියෙනවා සුපුරුදු පරිදි අපි බලමු. දැන් මේ මෙතන මේ අන්තිම පේළිය බැලුවම පෙනෙයි ඔයාලට වර්ග සංඛ්‍යා තියෙනවා. බලන්න මේක 9 එන්නේ 3 වර්ගය. එතකොට 4 එන්නේ 2 වර්ගය. 25 එන්නේ 5 වර්ගය. දැන් බලන්න ඔහොම බලද්දී මේ මැදට එන අගය හොයන්න ඕන. සාමාන්‍යයෙන් දැන් 24 20 question mark තියෙන 24 එන විදියක් හොයාගනිමුකෝ මේ ඉතුරු දෙක භාවිතා කරලා. එතකොට ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ යට අගය 8 වරක් 3 24 කියලා එනවා. මේ 8 තුනෙන් ගුණ කරාම 24යි. ඒ වගේම මෙන්න මේ දෙක තියෙනවා 10 දෙකෙන් ගුණ කරාම 20යි. හරිනේ. එහෙනම් 7 පහෙන් ගුණ කරාම 35යි. එතකොට උත්තරේ D 35යි. රටාව අඳුන ගන්න ඉතාමත් ලේසි මේ ඔළුවට දාගෙන ප්‍රශ්න දෙක ගමන් ක්‍රමය එන විදිහට හදාගමු. හරි, සුබ දවසක්.